එපා එපා කියන තරමට පර්ෆෝමන්ස්, ඇති ඇති කියන තරමට ප්‍රොජෙක්ෂන්. ඇත්තටම බැසිල්, වෙටිවර්, බ්ලැක් පෙපර්, ග්‍රේප්ෆ්‍රූට්, පැචෝලි මේ වගේ ෆ්‍රෙෂ් එක ලීෆි ඒකත් එක්ක සිට්‍රස් ස්පයිසි නෝට්ස් තියෙන පර්ෆියුම් එකක් පෙන්වන්නද? හර්ෂ් ලහබ්. මේ පර්ෆියුම් එකේ මාර එක්ස්පීරියන්ස් එකක් තියෙන මට. මේක එන්න කලින් මේ ස්මෙල් එක දැකලා අහලා තමයි මේ පර්ෆියුම් එක ගැන මම දැනගත්තේ. ඇත්තටම ප්‍රොජෙක්ෂන් කියන්නේ ෆස්ට් 2-3 හවර්ස් මේකේ ප්‍රොජෙක්ෂන් නිකන් මොන්ස්ටරස් ප්‍රොජෙක්ෂන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 3 to 4 feet වගේ 2 to 3 hours project වෙනවා. මේකේ ස්පෙෂැලිටි එක අපි ගහලා පාස් වෙලා ගිය ගමන් තමයි මේ ස්මෙල් එක එනවා, නිකන් ආයේ නෑ. බැසිල් නෝට් එක තමයි මේකේ. බැසිල් කියන්නේ සුවඳ තලා, ටැමිල් වලින් කියන්නේ තුලසි කියලා. ඒ බැසිල් නෝට් එක එක්ක වෙටිවර්, බ්ලැක් පෙපර්, ඒ වගේම ග්‍රේප්ෆ්‍රූට් පැචෝලි වගේ නෝට්ස් එක මේක හයි ක්ලාස් පර්ෆෝමන්ස් තියෙන පර්ෆියුම් එකක්. අනිවාර්යයෙන් try කරලා බලන්න. මේ පර්ෆියුම් එක ඉන්ස්පයර්ඩ් කරලා තියෙන්නේ බෝઆ ඉම්පීරියල්. ක්වින්ටින් බිෂ්ගේ ක්‍රියේෂන් එක බෝઆ ඉම්පීරියල්. මේක දන්නවා, මේ කියන්නේ නීෂ් යූසර්ස් දන්නවා මේ පර්ෆියුම් එකේ කොහොමද ක්වොලිටි එක කියලා. මේ පර්ෆියුම් එකට ඉන්ස්පයර්ඩ් කරලා ගහලා තියෙන්නේ හර්ෂ් ලහබ් එක. ඒකත් එක්ක ට්විස්ට් එකක් එක්ක මොන්ස්ටරස් පර්ෆෝමන්ස්. ඒ කියන්නේ ප්‍රොජෙක්ෂන් වැඩි කියලා බ්ලයින්ඩ් බයි සේෆ් නෑ. අනිවාර්යෙන් ඇවිල්ලා try කරලා බලන්න. පොඩ්ඩක් චැලෙන්ජින් සෙන්ට් ප්‍රොෆයිල් එකක්. හැබැයි පර්ෆියුම් ලවර්ස්ට නම් මේක ඉතින් ආයේ අහන්න දෙයක් නෑ. එකක් ගහලා බලන්න කොහොමද කියලා සුපිරිම ටේක් එකක් තමයි. අනිවාර්යෙන් ඇවිල්ලා try කරලා බලන්න අපේ වැල්ලවත්ත ග්‍රෑන්ඩ් පා ස්ටෝර් එකට ඇවිල්ලා මේ සුපිරි මොන්ස්ටරස් පර්ෆෝමන්ස් තියෙන හර්ෂ් ලහබ්..